ආයුබෝවන් ඩොක්ටර් ටී channel එකට ඔබ සම සාදරයෙන් පිළිගන්නවා. අද මම කතා කරන්න යන්නේ ඔයාලට ගෙදර ඉඳන්ම ඉතාම පහසුවෙන් සල්ලි හොයන්න පුළුවන් ක්‍රමයක් පිළිබඳව. ඔයාලා අහලා ඇති ලෝෙන් එක් දෙයකට වෙයි සමත කියන එක අහලා ඇති. ඒ වගේම ඔයාලත් මොනවා හරි දෙයකට ඉතාම දක්ෂ වෙන්න පුළුවනි. උදාහරණයක් විදිහට ඔයාලා චිත්‍ර අඳින්න දක්ෂ වෙන්න පුළුවනි. එහෙම නැත්නම් අපි හිතමු මැටි බාණ්ඩ වගේ දෙයක් හදන්න පුළුවන් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලා කම්පියුටර් ස්කිල්ස් තියෙන්න පුළුවන්. උදාහරණයකට සමහර අයට Excel හොඳට පුළුවන්. Excel වලින් ප්‍රස්තාර අඳින්න, නොයෙකුත් accountancy වගේ වැඩ කරන්න. මේ වගේ දේවල් වලට ගොඩක් අය පුළුවන් වෙන්න පුළුවන්. එහෙමත් නැත්නම් මම දැකලා දෙනවා ගොඩක් අත්කම් නිර්මාණ ගොඩක් අයට පුළුවනි. ඒක මේ කොහොමද ඒ වුණත් ගොඩක් අය බලන්නේ තමන්ට මොකක් හරි දක්ෂතාවයක් තියෙනවා නම් ඒක වැඩි දියුණු කරගෙන ඒකින් මාකට් කරලා ඉවරලා ඒ භාණ්ඩය විකුණ ගන්න. මේ විදිහේ භාණ්ඩයක් හදනකොට ඒගොල්ලෝ හිතනවා මම ඒක ගොඩක් දක්ෂ වුණාම ඕකේ මේක හරිම ලේසි කියලා. නමුත් ඔයාලගේ ඒ දක්ෂතාවය ඉගෙන ගන්න මේ ලෝකේ ගොඩක් අය ආසාවෙන් ඉන්නවා. අපි හිතමු දැන් ඔයා මේ විදිහට මොන හරි මැටි භාණ්ඩ හදන කෙනෙක් නම් ඒක ඔයා ප්‍රගුණ කරපුවාම ඒක වාට හරිම ලේසි දෙයක්. නමුත් ගොඩක් අය ඉන්නවා මේක ඉගෙන ගන්න කැමති. එතකොට ඔයාලට කරන්න තියෙන්නේ මේ ඔයාලගේ දක්ෂතාවය තවත් කෙනෙකුට කියලා දීලා මේ ලංකාවේ විතරක් නෙමෙයි මුළු ලෝකෙ පුරාම ඔයාලට මේක කියලා දීලා ගෙදර ඉඳන්ම මුදල් උපයා ගන්නට පුළුවනි. දැන් ඔයාලා හිතයි ඕකේ ලෝකෙටම කියලා දෙනවා නම් මට ඉංග්‍රීසි දැනුමක් නැත්නම් ඒකට මම කොහොමද කරන්නේ කියලා. ඒකෙන් ඔයගොල්ලෝ අධෛර්ය වෙන්න එපා. මොකද ඒකටත් ගොඩාක් ක්‍රම තියෙනවා. දැන් ඔයාලට සිංහල විතර නම් පුළුවන් ගොඩක් ඉංග්‍රීසි දැනුම ටිකක් අඩු නම් ඒකත් මම කියලා දෙන්නම් ඕගොල්ලෝ කොහොමද ඉංග්‍රීසි වලින් ඒක කරන්න කියලා. එතකොට මේ සඳහා අපිට අවශ්‍ය වෙන්නේ වෙබ්සයිට් එකක් තියෙනවා teachable.com කියලා. මේ teachable.com කියන වෙබ්සයිට් එකට දවසකට මිලියන ගාණක් අය ඇවිල්ලා මේ විදිහේ එක කෝස් මේ පොඩි දේවල් උදාහරණයක් විදිහට චිත්‍රයක් අඳින්නේ කොහොමද? එතකොට ලස්සන අකුරු වලින් පෝස්ටර් එකක් හදන්නේ කොහොමද? මේ වගේ දේවල් වලට ඊටාම ලොකු ගාණක් දීලා මේ කෝස් කරන අය ඉන්නවා. එතකොට දැන් ඔයාලා හිතයි ඇයි ඔයාලගේම වෙබ්සයිට් එකක් අරගෙන මේක කරන්න පුළුවන් කියලා. නමුත් ඔයාලා දන්නවා වෙබ්සයිට් එකක් තමන්ගේම හදාගත්තාම ඒක Google වලට ගිහිල්ලා SEO කියලා තියෙනවා. ඒ කියන්නේ ඒක number 1 page එකට ආවේ නැත්නම් ඒක ගොඩක් ලෝකයට පේන්නේ නැහැ. නමුත් මොන හරි දෙයක් ඉගෙන ගන්න කෝස් එකක් කරන්නේ කොහොමද කියලා ගහපුවාම පළමුවෙන්ම එන වෙබ්සයිට් එක තමයි teachable.com කියන්නේ. එතකොට ඔයාලට පුළුවනි කිසිම වෙබ්සයිට් එකක් හදන දැනුමක් නැති වුණත් teachable.com ගියාම ඒකෙන් step by step කියලා දෙනවා කොහොමද ඔයගොල්ලන්ගේ මේ පාඩම් මාලාව ඒකට ඇතුළත් කරන්න කියලා. දැන් අපි බලමු වෙබ්සයිට් එකට ගියාම මොන වගේ කෝසස්ද මේ වෙබ්සයිට් එකේ තියෙන්නේ කියලා. උදාහරණයක් විදිහට මේ තියෙන්නේ water color painting පිළිබඳව කවුරු හරි උගන්වන කෝස් එකක්. ඒ වගේම ඔයගොල්ලන්ට පේනවා hand lettering ගැන කෝස් එකක් තියෙනවා. acrylic pouring කියලා කෝස් එකක් තියෙනවා. මේ විදිහට එක එක තමන්ගේ දක්ෂතා මේ විදිහට මේ teachable එකකින් උගන්වනවා. දැන් ඔයාලට පේනවා මේ තියෙන්නේ පොඩි කප් කේක්ස් හදන විදිය, ෆ්ලවර්ස් හදන විදිය, ඒ විදිහේ කෝසස් තමයි තියෙන්නේ. මේ තියෙන්නේ creative watercolor කියන කෝස් එක මම ක්ලික් කරාම අපි බලමු දැන් ඒකේ මොනවද ඒගොල්ලෝ උගන්වන්නේ කියලා. ඔයාලට පේනවා මේ enrolling course ඊට පස්සේ තියෙනවා ඒකේ කෝස් එකේ මොන වගේ දේවල්ද උගන්වන්නේ කියලා. ඒ වගේම ඉන්ස්ට්‍රක්ටර් ගැන පොඩි විස්තරයක් දාලා තියෙනවා. එතකොට බේසික් ටෙක්නොලොජි මොන වගේ ටෙක්නොලොජිද වෝටර් කලරින් වලට කරනකොට කරන්නේ, මැටීරියල්ස් මොන වගේ ඒවද ඕනේ, පෙන්සිල්ස් වගේ දේවල් මොනවද අවශ්‍ය දේවල්. එතකොට ඒකේ මොකක් හරි ඔය චිත්‍ර අඳින අය ගොඩක් දන්නවා ඇති. ඒගොල්ලන්ට අවශ්‍ය දේවල් බේසික් දේවල් මෙතනින් ඒගොල්ලෝ කියලා දෙනවා. ඒතර 12 lessons තියෙනවා කියලා. ඒ විදිහට ඉස්සල්ලා ඒ තමන් කෝස් එක ගැන පොඩි විස්තරයක් දාලා තියෙනවා. මොකද කවුරුත් දැනගන්න ඕනේ මොන හරි කෝස් එකක් කරනකොට කොහොමද මේක කරන්නේ කියලා. එතකොට ඔයගොල්ලන්ට පේනවා මේක පොඩි වෙලාවක් තියෙන කෝස් එකක්. ඒගොල්ලන්ගේ මේ විදිහට
එතකොට ඔයගලන්ට වීඩියෝ ලෙසන්ස් කරන්න පුළුවනි. කොටස් වශයෙන් කරලා සමහර අයගේ මේ ඉන්ට්‍රොඩක්ෂන් එක පේන්න තියෙනවා. නමුත් සමහර අයගේ ඒක පේන්නේ නැහැ. මේ ක්‍රියේටිව් වෝටර් කලර් එකට ඒගොල්ලෝ $59ක් අය කරනවා. ඒ වගේම ක්‍රියේටිව් වෝටර් කලර් ඉන් CAD කියන කෝස් එකට යාගේ $75ක්. මේක Tamanට අවශ්‍ය ප්‍රමාණයක් දාන්න පුළුවනි. ඔයාගේ දක්ෂතාවයේ අනුව වීඩියෝ එක අනුව ඔයාලට Tamanට කැමති ගාණක් මේ කෝස් එකට දාන්න පුළුවන්. එතකොට ඔයාලා හිතන්න දවසකට මේ කෝස් දෙකක් ගත්තොත් $100කට වඩා හම්බ වෙනවා. ඒ කියන්නේ මොකද ලෝකෙම හැමෝම මේක බලන නිසා දවසකට එකක් කෝස් දෙකක් විකුණුණත් $100ක් කියන්නේ ලංකාවේ මුදලින් රුපියල් 35000ක් විතර. අපි දැන් බලමු තවත් කෝස් එකක් mural painting for designers කියලා එකක් තියෙනවා. ඒක $249යි යාගේ. එතකොට යා එකකින් මෙන්න මේ විදිහේ posters වගේ murals වගේ ඒවා අඳන්නේ කොහොමද කියන එක තමයි යාගේ කෝස් එකකින් යා කියලා දෙන්නේ. මේ තියෙන උදාහරණ යාලගේ කරපු දේවල් වල. එතකොට $249 කෝස් එකට වීඩියෝ ලෙසන්ස් 32ක් එයා අංගේ තියෙනවා. පැය 4ක විතර කෝස් එකක්. මේ තියෙන කරිකියුලම් එක. එතකොට ඒකේ මොනවද උගන්වන්නේ කියන එක මේකෙන් ඒගොල්ලෝ පැහැදිලි කරනවා. එතකොට මේ තුනෙන් පළවෙනි තුන එයා ප්‍රිවිව් දාලා තියෙනවා. ඒ කියන්නේ එයා මොනවද කරන්නේ කියලා වෙලාව අපිට බලන්න පුළුවනි. අපි එකක් බලමු එයාගේ ඉන්ට්‍රොඩක්ෂන් එක. ඉතින් ඔයාලට පේනවා එයාගේ කෝස් එකේ මොන වගේ උදාහරණද කරන්න කියලා. ඒ වගේම ඔයාලට පේනවා මේකේ සබ්ටයිටල්ස් උත් තියෙනවා. එතකොට ඔයගොල්ලන්ටත් ඒ වගේ සබ්ටයිටල්ස් දාන්න පුළුවනි. මේ ඔක්කොම මේ වෙබ්සයිට් එක ඇතුළෙම කරන්න පුළුවන් දේවල්. එතකොට ඔයගොල්ලන්ට කිසි ගොඩක් ලොකු දැනුමක් අවශ්‍ය වෙන්නේ නැහැ. මේ වීඩියෝ හදන්නේ කොහොමද ඒ පිළිබඳව වෙන්නේ තමන්ගේ වීඩියෝ හරියට හදලා ඉවරලා තමන්ගේ දැනුම බෙදා ගන්න එක විතරයි. ඉන්ට්‍රොඩක්ෂන් එකේදී යා කරන දේවල් වල පොඩ්ඩක් ඉන්ට්‍රොඩියුස් කරලා තමන්ගේ දක්ෂතාවය කොහොමද ඒද කරන්නේ කියන එක පොඩි දැනුමක් මෙතනින් ප්‍රේක්ෂකයන්ට දෙනවා. මේ විදිහට ඔයගොල්ලන්ටත් පුළුවනි සමහරගේ ඔයාලා දැක්කා ප්‍රිවිව්ස් නැහැ. කෙලිම කෝස් එක ගන්න ඕනේ. නමුත් මෙයාගේ කේදී එයාගේ ප්‍රිවිව්ස් තියෙනවා. දැන් අපි බලමු ප්‍රයිසින් කොහොමද කියලා. මෙතන බලමු අපි. ඔයගොල්ලන්ට පේනවා මෙතන ප්‍රයිසින් වර්ග 4ක් තියෙනවා. ෆ්‍රී එකක් තියෙනවා. ඒ කියන්නේ ඔයගොල්ලෝ මේ තමන්ගේ කෝස් එකක් මේකේ දානවට කිසිම ගාණක් ගෙවන්න ඕනේ නැහැ. එහෙම නැත්නම් බේසික් එකේ $29ක් ගෙවන්න ඕනේ මාසෙකට. ෆ්‍රී එකේදී මන්ත්ලි එකක් නැහැ. එතකොට ට්‍රාන්සැක්ෂන් ෆී ඔයාගේ $59ක් නම් ඔයාගේ කෝස් එක එකකින් 100 ඉඳන් 10 දක්වා මේක ආය කරන්න පුළුවන් ඔයගොල්ලෝ. නමුත් $29ක් මාසෙකට ගෙවන්නේ 5% තමයි ඒගොල්ලෝ ගන්නෙ. ෆ්‍රී එකේදී ඔයගොල්ලන්ට එක කෝස් එකක් විතරයි මේක ලිස්ට් කරන්න පුළුවන් වෙන්නේ. නමුත් ඔයගොල්ලන්ට ඒක කෝස් එකක් හරියට දාලා ඒක විකිනෙනවා නම් ඒක විකිනෙන ආදායම අනුව ඒක $29ට වඩා වැඩි නම් ඔයගොල්ලන්ට $29ක් ගෙවලා කෝස් ඕනම ප්‍රමාණයක් 29කින් ඔයගොල්ලන්ට කෝස් ලිස්ට් කරන්න පුළුවන්. ඔයාලා පින්ගින කෙනෙක් ෆ්‍රී කෝස් එකක් දාලා බලන්න කොයි විදිහටද ඒකේ විකිනෙන්නේ කියලා. එතකොට ඒකේ අන්ලිමිටඩ් ස්ටුඩන්ට්ස්ලා ඉන්න පුළුවන් ඕනම කෝස් එකකට. එතකොට වෙබ්සයිට් බිල්ඩ් එකක් ඒකට දෙනවා. එතකොට ඔයගොල්ලන්ට කිසිම දැනුමක් නැතුව ඔයාලට ඒක හදා ගන්න පුළුවනි. නමුත් ෆ්‍රී එකේදී ඔයගොල්ලන්ට කස්ටම් ඩොමේන් එකක් හම්බ වෙන්නේ නැහැ. ඒගොල්ලෝ දෙන ඩොමේන් එක තමයි ඔයගොල්ලෝ පාවිච්චි කරන්න වෙන්නේ. එතකොට මේ අනිත් ඒවා කම්පෙයාර් කරලා තියෙන්නේ මොන වගේ බෙනිෆිට්ස්ද හම්බෙන්නේ කියන එක තමයි මෙතෙන්දී ඒගොල්ලෝ කියන්නේ. ඊළඟට බලමු මේ ටීචබල් ගැන ඒගොල්ලෝ මොනවද කියන දේවල් කියලා. යන කියනවා they had to be a better way so we built it. ඒ කියන්නේ ඔයාලගේ වෙබ්සයිට් එකක් හදනවට වඩා ඇත්තටම ටීචබල් වලට ගිහිල්ලා මේ විදිහේ තමන්ගේ කෝස් එකක් ඒකේ දාන්නේ. මොකද ඒක ගොඩක් යූසර්ස්ලා මේකට එන නිසා. එතකොට තමන්ගේ වෙබ්සයිට් එකකට වඩා මේකට මිනිස්සු ඇවිල්ලා කෝස් මිලදී ගන්න එක. මොකද ගොඩක් අය රෙපියුටබල්. ඒ වගේම තමන්ට වෙබ්සයිට් එකක් හදන විදිහේ දැනුමක් අවශ්‍යත් නැහැ. මේ තියෙන්නේ ඒගොල්ලෝ කියනවා 100,000 instructors 2020 වෙනකොට මේකේ ක්ලාසස් දීලා තියෙනවා 5 million usersලා මේ කෝස් අරන් තියෙනවා 2020 වෙනකොට. يعني මේ වෙනකොට ඊටත් වඩා වැඩි. Transparency is
දැන් මේ විදිහට මේ වෙබ්සයිට් එකේ උඩට ස්ක්‍රෝල් කරලා right hand එකේ උඩටම ගියාම ඕගලන්ට පේනවා sign up for free කියලා. ඒක ක්ලික් කරලා ඕගලන්ට පුළුවනි මේ වෙබ්සයිට් එකට sign up වෙන්න. එතකොට මෙතනදී මේ එන සයිට් එකේ ඕගලන්ට full name, email address, password දාලා ඕගලන්ට මේක sign up වෙන්න පුළුවනි. එතකොට ඊළඟ වීඩියෝ එකේ මේ part 2 එකෙන් මම බලාපොරොත්තු වෙන්නේ කොහොමද sign up වෙන්නේ. එතකොට payment gateway එක කොහොමද fill up කරන්නේ කරලා ඕගලන්ට step by step කියලා දෙන්නම්. basic course එකක් කොහොමද අපි create කරන්නේ කියලා. එතකොට ඒක තමයි මේකේ part 2 එකෙන් කියලා දෙන්නේ. එහෙමනම් අපි මේ course එකේ part 2 එකෙන් හම්බ වෙනතුරු ඔබ සැමට අයබෝවන්.